උත්තම මාස්ටර්. ඒ කෑවේ නෑ සුද්දකෝ කනකොට කෑවේ නෑ. හිරියා කල් එක බං. අඩෝ ළමයි හાર્ට් මේ උන් ටිකට අපි ගහන්නේ මේ. Senta no revólver que posto no TikTok. É sucesso, tu vai ganhar. Bebe. නේද? ඇක්ෂන් ගියා ළමයි. මං දැන් රූම් එකට ආව ඔක්කොගෙම ඉන්වයිට් වලට. පොඩ්ඩක් ඉන්න දාන්න එපා. මැච් එකට යන්න කලින් ගෲප් දාගන්න මම මේ මයික් එකයි. එතකොට හරි. ආ හරි පොඩ්ඩක් ඉන්න. මං දාගත්ත ගෲප්. ඉතින් මට මේක මයික් එක ඕල් විතරනේ පෙන්නන්නේ. නෑ නෑ ගෲප් තියෙනවා. ඇයි ගෲප් තියෙනවා? ස්පීකර් එක උඩ ඔබන්න. ආ හරි. මේ විසිව මියුට් කරන්නේ කොහොමද මේකේ? අනේ හරි. ඕකත් කනවලු. අප්පෝ සෙවලේ අතෝකේ කට. සෙටින්ග්ස් හදමු සෙටින්ග්ස් හදමු මාස්ටර් ගේ සෙටින්ග්ස් හදන එක මේ චැට් හදමු. Ashmika thank you. Thank you rose එකට. STH ගනිල්ලු. දැන් STH දාගෙන ගහමු ඊළඟ එකේ ඒකත් කෑවොත් ඊට පස්සේ තව එකෙක් මෙන්ෂන් කරපන්. ඒක මේ. හරි හරි ඉඳපන් ඈ. දැන් බලපන් සඳු මල්ලි අරන් ඇවිල්ලා තියෙන්නේ 2000 ස්කොඩ් එකමයි. අපි අයි අලුත් ස්කොඩ් එකක් අරන් යන්නේ. කෑවා හෝ නැතා ගහලා එමු බං. මං මේ සතියකට පස්සේ ගේම් එක දාගත්තේ. ඇහෙනවද? ඇහෙනවා. මේ වටෙන් එනවා. ඒ ළඟට ඇවිල්ලා. ඒ පිටිපස්සේ අර අනේ මම නම් බඩු අක්කා කිය අප්පා. First blood. ඇත්තමයි බඩු අක්කයි මට පැත්තෙන්මයි ගහන්නේ. 26 ඒ ඉස්සරහ ඉන්නේ. ඔතන එකයි ඉස්සරහ. ගම්මට මේ මාස්ටර් අයියා. ඒ මේ තව එකයි තව එකයි ඔහොම ඉඳපන් ඔත්තෝ මං එනකන් ඉඳපන්. මේ මෙතන ඉන්නේ. ඔයා ඔයාට ඉස්සරහ ඉන්නේ. මාස්ටර් ඔයාට ඉස්සරහ. බලන්න නෑ නෑ ඌ ඇතුළට ආවා. Double kill. මේ ගහමු. මං යනවා. මං බිල්ලට යන්න ඔයාලා ගහන්න ඊට පස්සේ ඈ. අනේ යනවා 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 වටෙන් යමු. අම්මට හරිනේ උඩ වුඩ් එක එක තමයි ප්‍රශ්නේ. කලබල වෙන්න. මතකද මාව තාම ඔයාට සෝල් ස්ක්‍රිප්ට්. ඇයි ඔබ මාත් එක්ක නිදාගත්තද? පුලක් අහන්නේ. මේ ඔයාලා ගහලා වැද්දෙත් තමයි. පිසි වුඩ් එක කරගෙන ඒවා අවුල තිබ්බේ ඔයි. I need equipment. Skill හදාගන්න. සාධාරණ. Resources here. මතකද මාව තාම ඔයාට අම්මට සොපි සොපි චැට් එකේ. බලපන් නංගි ඔබ නැති අඩුව. Resources here. මේ මේකේ අවුල මොකක්ද දන්නවද? සිම්බා ස්පෙක් එකේ නැති එක. Resources here. Go for the airdrop. මේ කස්ටම් එකේ අවුල සින්ඩා ස්පෙක් එකේ නැති එක ළමයි. දැන් එතකොට දකුණ බලන්නේ මමද තාත්තද? දෙන්නෙක් එනවා. යන්න එපා. අකුසා. ඒ පැත්තෙන් ඇවිල්ලා. ඒ මාතයි ඒ ඔයා. First blood. Gaming සාදු ගේමින් සාදු ඉවරයි. සාදු. නෑ නෑ සාදු කියලා කිව්වේ ඈ. ඒ පාර මට වදින්නේ නෑ. ඔයි ඔයි. අන්න බඩු ඇත්ත ඇත්තට. ඕ වැදුර වැදුර වැදුර. දෙන්නම එනවා මේ කොයි පැත්තෙන්ද? වම් පැත්තෙන්. මට. Double kill. ඒ අන්න හීල් කරන්න යනවා. ද දන්න. ආ ඔව් හීල් කරන්න. අයියෝ පැත්තෙන් ගැහුව එක වහලනේ බං ෂිට්. බලපන් බං මම එකෙක්ට ගහලත් දුන්නා. ඔව්, දන්නේ නෑ. බලන්න එපා. ඩැමේජ් බලන්න එපා. අඩෝ මං හොඳ නැද්ද ළමයි මේ සතියකට පස්සේ ගේම් එක ගහන්නේ මං මේ. Weapon enhanced. ගැහුවේ නෑ ඉතින්. සාදු අයියා මට අල්ලගෙන වණී Resources here. ඒ මං ගේමින් සාදු කියලා නේද බං කිව්වේ? එහෙම මං කියන්නේ නෑ කවදාවත්. ඌ මගේ එකා. සාදු කිව්වත් ඉතින් ආතල් එකට. එහෙම. මට වුණේ එහෙම. සමා වෙන්න. රකුසගේ සෙටින්ග්ස් හදාගෙන නෙමෙයි රකුසා දැන් මගෙන් හදාගන්න වෙලා තියෙන්නේ. ඔව් හදාගන්න තියෙන මාත් දැන් ඩැමේජ් බින්දුවයි. ඔය හිතන්න එපා. ඌවම තමයි. හදාගන්න. අර සොෆි සෙන්සිල්ලෝ වගේ තමයි මැච් හදමු. රකුසට දැන් මගෙන් හදාගන්න වෙලා තියෙන්නේ.. අර වහලෙන් වහලට පනින අරූ නිකන් ටාසන්. ඒක නෑ. උන් ගහන්නේ තනිකරම ජාත්‍යන්තර ගරිල්ලා ක්‍රමයට බා. ආ ආ 20 ඉවරයි. ආ 20 ගේ පුක බහනවා. Enemy near me. ඕයි බේ රෂ් කරලත් ඉවරයි. First blood. මම ගන්න එක. අඩේ වැයි බං ඇයි වැදුන්නේ නැත්තේ? ළමයි මං ෆයර් කරානේ. Double kill. මේ මේ කවුද? මේ කවුද? මේ රකුසා ඒ WM ගහපන් උඹ. ෆයර් කරලත් වදින්නේ නැත්තම් මොන මගුලටද මං මේ ගන් එක ගහන්නේ? Equipment. නෑ මට නෝමල් SMG ගහලා මරන්න බෑ උන් රබර් වගේ. වන් ටැප් ගැහුවොත් තව. ගන් ස්විච් එක කලින් වැඩි වුණාලු ශාන් මල්ලි. බලපංකො බං රෙද්ද. ඔව්. හරි ඩැමේජ් 400. මේකේ මේකේ මුන් එන විදිහ උඹලට තේරෙනව නේද? කටෙන් මුන් එන්නේ එකම විදිහට. අර විශ්යෝ රකුසා. ආ එනවනේ. නොක් වෙන්නේ නෑ. ආ එනවනේ දැන්. ආ එනවා එනවා එනවා. අරු කොහෙද ඉන්නේ කියන මට හොයාගන්න බෑ අප්පා. ඒ එකයි වදින්න ඕනේ රකුසා ඔතන. මෙතන එකෙක් ඉන්නවා බං ඉස්සරහා. ඔව් ආප්පේ. ඉස්සරහා එක්කෙනෙක් ඉන්නවා. Thank you Rashmika. එක් හරි උන්ගේ නොක් වුණොත් රෂ් කරපන් හරිද? අන්න ඇවිල්ලා අන්න ඇවිල්ලා විසි. හරි හරි. මේ එන්න මේ මං ළඟ රෂ් කරනවා යකෝ ස්නයිපර් දෙයක් තියෙන්නේ. මේ මේ ඈතින් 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 ගහනවා. මේ එකෙක් නොක් ඈ. අප්පා අයියෝ මහි අපේ පැත්තෙන් ඇවිල්ලා ආයෙ ගහනවා. එකෙක් සෝන් අවුට් ගහනවනේ යකෝ. ඈ? ඒ. අయ్యෝ. ආ මුන්ගේ දෙන්න. මේ මුන්ගේ දෙන්නෙක් අර ස්කිල් එක දාලා තින්නේ. ඒකයි මේ සීන් එක. මොකද්ද ස්කිල් එක? අර අර මේ හැංගිලා එන සීන් එක දාලා තින්නේ. ඔය තුබ ඇස් පේන්නේ නැද්ද? ඔබ කන්නඩි දානවා. Restored EV for everybody. නෑ නෑ අනිත් ඔයාලට පෙවුණානේ. අනේ මේ ඉතින් තමයි ඒක ලයිව් ස්ට්‍රීම් වොයිස් කඩ් සංසුර වේක ලයිව් ස්ට්‍රීම් බ්ලැක් ලිස්ට් දැන් හරි දැන් හරි. හෙලෝ විසි අයියේ. ඔව් හරි හරි. මම බේරිලා ඉන්නේ මේකේ මැච් එකේ මං බේරා මට වචනයක්වත් කියන්න කාටවත් බැ. බය වෙන්න එපා. අප්පට ඉතින් මම කිල් බින්දුවයි. මාත් බින්දුව දැක්කේ නෑ. හරි එකෙක් දැක්කේ නෑ වගේ ඉන්නේ. ඒ කිල් එක දාගන්න. අනේ කිල් එක දාගන්න බැරි වේද? දැම්මා. Skill on cooldown. First අකුසා කිල් එක කන්ෆර්ම් කරන්න බැයිද? ඔව්. කන්ෆර්ම් කරා කන්ෆර්ම්. ඔව් අරු තාම එන තැන බං. මෙතන මගේ පැත්තේ ඉන්නවා මගේ පැත්තේ ඉන්නවා. එතන අර ඉන්නේ කොතනද? එයාලා පටන් ගන්න තැනම අර ස්කිල් එක දාගෙන ආවා මේ පැත්තට. ඒ කෝ බං මෝ? මේ මෙතන පිටිපස්සේ මගේ පැත්තේ මේ පැත්තේ. මම මේ පටන් ගන්න තැන කවුරු ඉන්නවද? සුපිරි යන. විසි පිටිපස්සේ පිටිපස්සේ අර ටැංකිය. මෙතන හිටියා. මේ මෙතන ඉන්න රකුස. කවුද නම් බහදර මාස් අයියේ මෙහාට Enemy එන්න. near me. I need backup. ඌ දිව්වෝයි කන කඩාගෙන. හරි එයාත් ඉවරයි. මේ අර අතන ඉන්නේ. Double kill. ඒ බලන්නකෝ එයා පේ අර එතන පටන් ගන්න තැන මෙතන එකෙක් යනවා නොපෙනෙන ස්කිල් එක දාගෙන හරිද? ආ උගේ පිටිපස්සේ යනවා. ඌ මගේ ඉස්සරහා යනවා. තිස්ස දුවනවා මුවා පන්නනවා. තිස්ස දුවනවා මුවා පන්නනවා. හරිද? ගැම්ම හොඳයි ගැම්ම හොඳයි දැක්කනේ බං. දැන් කාටවත් වචනයක්වත් කියන්න බෑ බොයිස් විසි නෑ. ආයේ ගැම්ම අල්ලලා තියෙන කොල්ලා. විසි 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 උඹ බඩුවක්. සද්ද සද්ද නෑ බං. විසි උඹ බඩුවක්. දැන් මං විතරයි කිල් බින්දුවේ මෙතන. කන පහරක් ඇතුළ ඔළුවක් විතර අර ඔතනින් යන්න. වැරදුනා නේද? වැරදින්නේ නෑ එහෙම. ඔව්. ඒ මේ මොකද බා එකපාරටම පියාඹන්න ගත්තනේ. ආ. Skill on cooldown. මේ වනේ මේ අර විසිට බෑකප් එකක් දෙන්න වෙයි වගේ. මේ මෙතන හැංගිලා මේ පල්ලෙහාන් එනවා එකෙක්. ඔයි. අප්පඩ ආවා බං. මං හිතුවේ මේ පල්ලෙහා කියලා බං. Skill on cooldown. First blood. විසි ගහපන්. හරි හරි ඌ බීම උඩ එන්න බෑ ආයේ. Enemy හරි ඌත් නොක්. රකුස අපේ කව ගනි. මේ මූ හීල් වෙනවා. ඒ ඒ ඒ. අනිත් එක පල්ලෙහෙන් උඩට එනවා. අනිත් එක පල්ලෙහෙන් උඩට එනවා. මේ මං ගාව දෙන්නෙක් ඉන්නවා. හරි හරි ඉන්න පැටියෝ. ඒ ඒ මහි. අන්න පිටිපස්සෙන් එනවා මගේ පිටිපස්සෙන්. මේ විශි අපේ පැත්තේ එකෙක් ඉන්නවා. අපේ පැත්තේ එහා පැත්තේ වමේ. මේ වරේ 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 ඔය වරෙන් බං. අනේ වරෙන්කෝ බං. මේ තුනකට ගහලා තියෙන්නේ වරෙන්. හීල් කරන්න යන්නේ. හීල් කරනවා. සඳු එක මෙතන මෙතන. අඩෝ අර බලපන් ඉතින් තුනකට ගැහුවා බං නෑ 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 නෑ. මේ යකා ගුලි කනවා බං පල්ලෙහාට ගිහිලා ගුලි කනවා මූ. මට එතන මුකුත් කරන්න බෑ කොහොමත්. ඇයි බැරි? උඹ ඇයි පල්ලෙහාට ගියේ ගුලි කන්නද? අරුන්ගේ ඔක්කොම හීල් වෙනවනේ. අනේ මල්ලි ඔයා ඇයි පල්ලෙහාට ගියේ කියන්නකෝ. පල්ලෙහාට යන්න ඔයාට කිසි අවශ්‍යතාවයක් නෑනේ. පොඩ්ඩක් ගියේ පල්ලෙහාට සතුටින්ද කියලා බලන්න පවුලක් හිටියා එක්ක. ඔව් පල්ලෙහාට යනවා බං. අරු හරි උඩ ගන්නවා. බැන්න. අකුස වෙල් ප්ලේඩ් ආ. අවුල. අනික එයා පල්ලෙහා ඉඳන් තමයි ආවේ උඩට. මේ නෑ ඒ එකයි අර එකයි එකෙක් අපේ ලොබිය පැත්තේ හරිද? ඔව් එයා පල්ලෙහා පැත්තේ ඉඳන් ආවේ උඩට හීල් කරන්න. ඔය ස්ටාරේ ඩබල් ටැප් කරමු. ලයික් 50 එක කරමු මචං. ආ, එනවා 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 මැදෙන් එනවා මැදෙන් එනවා. විශි තනියෙන් යන්න. මේ අන්න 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 මේ මේක ඒ බහි ඔයා ගාව. ආ බුදු අම්මේ. උඩට නැංගා. අਰੇ අਰੇ. ඒ දෙපැත්තෙන් දෙන්නෙක් ඇවිල්ලා ආයේ. මහි තෝගේ ඇස් පේන්නේ නැද්ද ගෑණියේ? අන්න අර එකෙක් උඩ ඒ අර බලපන්. ඒක දාගෙන ආවා. මේ අර එකෙක් ඈත ඉන්න අර බෝලේ දාගෙන. ඌ බක් වුණා ඌ බක් වුණා අපරාධේ එකයි වදින්න තිබ්බේ. ෂිට්. අර දූපේ කටත් එකයි මොකෝ මං. ළමයි මේ විශි උඹ ගාව දෙන්න ඉන්නේ හරිද? අනිත් එකා ඉන්නේ මේ පැත්තේ පෙට්ටි වල හරිද? ස්නයිපර් ඉන්නේ උට ඩැමේජ් ඈ. විශි ඉඳපන් මං උඹ ළඟට එනකන්. කොහෙද ඉන්නේ? නෝ මේ ඔයාලා මාක් වෙනවා. සුපිරි. ස්නයිපර් ඉවරයි ස්නයිපර් ඉවරයි. ඒක දාගත්තනේ. මේ ස්කිල් එක දාගෙන දුවනවා. ඔය එකයි ඉන්නේ. යන්න එපා. Double kill. මේ කල්පනා කරලා ගහමු. මේ මහීට මම එකෙක් එනවා කියනකම් මහී දන්නේ නෑ බං. යන්න හොඳයි. අම්මට 26 හායි හායි. මම ගිහින් ගැහුවා පිටිපස්සෙන්. අරු අර ස්කිල් එක දාගෙන මහීට අරිනකම් මහී දන්නේ නෑ. Restored EP for everybody. මට කිල් එකක් තිබ්බේ නෑ අන්තිම කිල් එකක් ගනේ බොයිස්. දැම්මනේ. ස්කිල් නැත්තම් මහීත් ඉවරයි. ඇහෙන්නෙත් නෑ 26ට ඒවා. මොකද වැඩියෝ මං හරි කිව්වද උඹ? මගේ කිල් එක ඉස්සරහයි. මේ මේකේ ලයිව් එකේ ගොඩාක් අලුත් කට්ටිය ඇවිල්ලා ඉන්නවා සමා වෙන්න මං කුපිත වෙලා ඉන්නේ හරිද? මඳ කිපිලා ඉන්නේ. දාගන්න තිබ්බෙත් ඒ කිල් එක ඉස්සරහ. ඒ විසි පුත් මට කුණු හarpa මේ බාව තිරිසනෙක් කරන්න එපා විසි හරි. අයියේ. මේ අර පැත්තෙන් එනවා ඔය දකුණු පැත්තෙන් එනවා. කවුද රකුසා? ඌ දැක්ක එතන ඕපන් යන්න. ඒ අඩෝ මට පැත්තෙන් ගැහුවනේ බං. ඒ රෂ් කරනවා බං මට. අයියෝ විසි නම් බඩුවක් බං. First blood. බලන් ඉද්දි දන ගහනවා බං. Double kill. කිල් එක දානකො. අර උඩ. ආ උඩ එකාට ඩැමේජ් ඌ හීල් වෙලා ඉන්නේ මහීලෝ වෙත්. ආ හරිනේ. ආ. ඌ හීල් වෙනකන් ඔයාට ඉන්න බැරි වුණානේ. කමක් නෑ කමක් නෑ. අකුස වෙල් ප්ලේඩ් ආ. අයියෝ මම නොක් වෙලා තියෙනවා. විසි මල්ලි මේක ගනි කොහොම මේ විසි මේ අහපන් විසි උඹ යනවා වැඩි බං. උඹ යනවා වැඩි. උඹ අර වැට මාර පොල්ලක් වගේ ගිහිල්ලා මොකද එතන වෙලා කරේ ගියාන්කෝ. ඈ අරු රෂ් කරලා මුට ගැහුවා බං. හැබැයි විසි ආව මා බේර ගන්න වැඩක් උන්නේ නෑ ඉතින්. වඩා හොඳ උඹ වැට වැට අස්සෙම හිටියන. සෙන්සිටිව් හදන්න. කනා මේ අහන්න මං මැච් එකේ ඉන්නේ. ගොන් කමෙන්ට් දාන්න එපා. මේ වෙලාවේ චැටින්ග්ස් හදන්න බෑනේ. මෝඩ යකෙක් නේ. සෙන්සිටිව්. මේ වමෙන් වම බලන්න උඹලා අප්පච්චිද බං දැන් ඇවිල්ලා කලින් වමෙන් ගහලා ගියේ. උඩට එනවා විසි අයියා එක්කෙනෙක් එනවා උඩට අර ස්කිල් එක දාගෙන. මේ අර පෙට්ටි උඩ එකෙක් ඉන්නවා. First blood. විසි උඹට උඩට එක එක විසික් කරන සඳු හරිද ගේමින් සඳු. එපා සඳු උඹට දැන්. ලොකු අයියේ. ගේමින් සඳු මෙතන ඉන්නේ. හොරද බං ඉන්නේ මට මේ එක එකක් ඉන්නේ නෑ. මම හොඳයි. එකෙක් කියලා විතර. හලෝ ගේමින් සලෝ පුක වහනවා. ඕ ඕ අයියෝ මගේ පුක. Double kill. සුපිරි. ආ. ඒත් මට කිල් එකක් දාගන්න බැරි වුණානේ. කෝ දැන් අර කෝ බං අර බොටා කියපු මාරෙන් කෝ මේ පැත්තට. කීය මාරෙක් මේ? බොටා. මාරෙක් මේ. එකක් ගහපන්. ඔයා මේ ඔහොම නෙමේ කිල් 100ක් දැම්මත් බොටා නම් බොටා තමයි 100යි ඔයා. බලපන්. පහි අනේ නංගි ප්ලීස්. අනේ පහි අනේ ප්ලීස්. මහි ප්ලීස්. අනේ මට කිල් එකක් දෙන්න. Think about our team Mahi. Your team. අණ්ඩියාගේ අර බොටා කස්ටම් වල නම් ගහයි අපිට බින්දුවට. නැතුවත් ඉතින් ඔයාලට ගේමක් ගහගන්න පුළුවන් දැක්කනේ. අන්න අන්න ඒ බිසි ඔන්න එනවා. ඇස් පේනවා නේ. අරු එනවා එනවා ඔන්න බඩු එනවා බඩු එනවා. ඔන්න. අරු අර හැම පාරම අර ගේ අස්සේ ඉන්නේ. අම්මෝ ඇටේ අම්මෝ අම්මෝ මෙන්න මෙන්න අම්මෝ. ඔයි ඔයි පුත්තෝ. කුණු වල තාලා. මේ අර ඉස්සරහා ඉන්නවා. මාල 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 මේ වොල්ලෙන් අල්ලන්න. Enemy near me. අයියෝ. මෙතන දෙන්නම් බං. ගහපන් ඔය පැත්තේ. මෙතන නෑ මේ කොහෙන්ද බං මේ වදින්නේ වෝල් ලස්සනුත් එක්ක වදිනවනේ බං. අකුස ඉඳලා ගහපන්. හීල් වෙලා ගහපන්. දැන් තුන් දෙනෙක් ඉන්නවා. එන්න මාව හිර වෙලා. මෙතන පල්ලෙන් පල්ලෙන්. පුත්තෝ! අකුස පාලමේ. පුත්තෝ! මාවගෙන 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 මාව එකේ මාව එකේ මාව. Double kill. Triple ඒ මේ kill. Damage හීලන හීලන හීලලා ඉන්න හීලලා ලකුස හීලලා ඉන්න. ඕල් ඕල්. මහි ගහපන්. එකක් ගන්න එකක් ගන්න. එකක් ගහන්න. එන්න එකක් ගහන්න. ගන්නකෝ මාව. අපරාධේ. එකක් ගහගන්න රස් කරන්න යාට අයියෝ මොකද කරන්නේ අප්පා? අයියෝ. අනේ මොකද්ද කරන්නේ? මොනවද මේ ටීම් එකට තනියම ගහනවා එකෙක්. එකයි එකයි. විසි අර කණු අර පෙට්ටිය පෙට්ටිය පෙට්ටිය. ඌ ගියා අනිත් පැත්තට මං හිතන්නේ. රකුසා ඔයා කලබල වුණා වැඩි රකුසා. අන්න එනවා අන්න එනවා. උඩින් ඌ උඩින් ආවා වගේ. ෆෝන් මෙහෙට එන්නේ. ඔය කරන්න එපා. ඊට පස්සේ ඉසුරුවා කපටි ඈ ඉසුරු ඉන්නේ. වස කපටි ඌ. බලාගෙන. ආ පේන්නේ නැති එක ඔන්න උඩින් එනවා. පුත්තෝ 21 MP පොඩි ගහන්න. ගැම්ම හොඳයි ගැම්ම හොඳයි ගැම්ම හොඳයි. මචං මේ බොක්කෙන් එන කුණු හarp ගණන් ගන්න එපා හරිද? Short EP for everybody. මේවා එන්නේ මචං හදවතින්. I need equipment. Sophie අද මං ඔයාගේ තැනට Thank you, thank you so much gift කරන සෙට් එක. අයියෝ අන්න ඉවරයි ඉතින්. ගැම්ම හොඳයි. මගේ එකා. ගැම්ම හොඳයි. ඔව් බං ආයේ සැලෙන්නේ නෑනේ බොයිස්. දන්නවනේ මං. ආ මං මැරුණා නේ මං ගන්න එක ගන්න නැතුව ඉන්නවා. ඒක අහන්න බැහැ. Weapon enhanced. මේ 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 අයිනේ ගෙදරට යන්න ස්නයිපර්. ඒ අයිනේ තව ගෙදරට දෙකයි යන්න. ගහන්න ඕනේ හරිද? අර නොපෙනෙන බලවේගය දාගෙන එන්න බෑ. කොහොම හරි අපි දිනන්න ඕනේ ඉච්චරයි. මගේ පැත්තේ එනවනේ ආ ඌ අර ගෙදරට ගියා ගෙදරට ගියා ගෙදරට ගියා ස්නයිපර් ගෙදර. මගේ පැත්තේ එනවද නෑනේ? නෑ ඔයාගේ උඩ ඉන්නේ. අර ඈත ගෙදර ගිය ඉන්නවා. ඌත් නොක් මාත් නොක් ඌත් නොක් මාත් නොක් ඌ තාප්පේ ඌ යනවා හීල් කරන්න ඌ කිල් කරපන්. මේ මාව ගන්න පුළුවන් කලබල කරන්න එපා. මාව කිල් කරන්න එනවා. අපරාධේ මං තනියම කියන්නේ. ඌ ඉන්නේ මේ එකේ තාප්පේ ඉන්නවා මාව කිල් කරන්න එනවා. ඌ හිතන්නවත් බෑනේ හැරෙන්න මට. මාව ගන්න පුළුවන් දැන්. පිසි කමු කමු. එල එල එල. ඔබ හිට ඔබ බලය ඔබ බලය ඔබ බලය ඔබ බලය. මෙතන ඉන්නවා ඇංගිලා. මෙතන ඉන්න එකෙක් ඇංගිලා හයට කාරෙක් ඉන්නේ. ආ ගියා ගියා ඌ ගියා ඌ ගියා ඇතුළට ගියා. ඒ වෝල් වදින්න. මං යන්නේ අප්පට හුත්. මවුස් එක අන්ලොක් වුණා. ඒ මෙතන උඩ ඉන්නේ. පැත්තේ ඉන්නවා එකෙක්. කොහෙද ඉන්නේ? ආ මෙතන මේ. අර අතන ඉස්සරහා ඉන්නවා ඇතුලේ. ආ මේ උඩ ඉන්නේ උන් එන කපටි බං. මේ මෙතන ඔය ඉතින් උඩ ඉන්නේ උඩ ඉන්නේ උඩ. පැන්න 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 පැන්න. බලන්න. ආ අයියෝ මුන් මැරෙන්නේ නෑනේ බං මං ගැහුවට. අපරාධ මේ මේවා HP 12න්. ඉසුරු ගහලා නෑ ඇවිල්ලා ඔක්කොම උඹලට බං. අපරාධ මැච් එක ඈ. නෑ නෑ ගහ ගන්න පුළුවන් ගහ ගන්න මස්ත ඒක. I need equipment. මම එකෙක්ට ගහපු එක මේ මේ ගහගත්තට අපිට තව මැච් එකකට යන්න පුළුවන් ඈ. ඇහුණාද? හ්ම් ඔව් හැබැයි. අපි සදුගෙන් තව මැච් එකක් ඉල්ලමුද කලින් එකේ 20 වැහුන්නේ නෑ කියලා. ඔව්. ඇත්තටම ඇහිලා නෑනේ අපිට. දැන් හරි දැන් හරි දැන් ප්‍රශ්න නෑ. අනෙක් වුඩ් පැකර් තිබ්බෙත් නෑ. ඒ යාළගේ දෙන්නේ. කෙල්ලෙක් ගහනවද මේ ස්නයිපර්? කොහොමද අනේ මට වැදුනේ? අපි මේ රූල් එක දැම්මේ නෑ හැබැයි බං එපා කියලා. එකෙක් ඉන්නවා මේ පාලමේ. එකෙක් දෙන්නයි පාලමේ. නයිස් බං. එකෙක් නොක් පාලමේ. පාලමේ ගනොක්ද? පාලමේ ගනොක්ද? එකෙක් නොක් ඩීමන්. මේ රකුසා අර නැබීගෙන ගියප එකාද? 26 ඇතුලේ. ඔව් මැදින් ගියපු එක. ආ මැදින් ගියප එක ඌ හිටපු ආවේ. ඌ හීල් කරන්නත් බෑ, කිල් කන්ෆර්ම් කරන්න දඟලන්නත් එපා. හරිද? 20 කොහෙද යන්නේ බල්ලෝ? නෑ ඇයි ස්නයිපර් පාර ගහයි. ස්නයිපර් පාර ගහයි. බලා එන. මෙතන මෙතන පෙට්ටියෙක් ඉන්නවා. Head there. තවත් එකෙක් ඉන්නවා පාලමේ. මහි ඔයාවත් රතු වෙලානේ. ආ මෙතනට ආවා අර ස්කිල් එක දාගෙන. කලබල කරන්න එපා. පල්ලෙහෙන් එනවා. පල්ලෙහෙන් එනවා. ඌ පල්ලෙහාට යනවනේ. උට එන්න සෝන් එක. ඌට එන්න. ඒ 20 උඹට වලිය. අයියෝ. වික්කනේ 20. 20 වික්කා. වික්කා මං. අනේ අපරාධ බං. පාලමේ කාට එන්න බෑ පාලමේ කාට බල්ලා ගහපන්. මේ මල්ලාගේ එකෙක් ඉන්නවා. මහි. ඉන්නකෝ ඇතුලෙන් එකෙක් ගෙයි ඈ. ඒ ඔහොම හෝල් ගහන්න බෑ මාස්ටර් තනියම. පොඩි පොඩි පොඩි. ඩැමේජ් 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 වාදි. අර ඉඳලා ගන්න ඉඳලා ගන්න ඉඳලා ගන්න තව දෙන්නයි. එක දිමන එක දිමන රස් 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 රස්. වාසි. උන් නොක්. නයිස්. මේ තව එකයි හරිද? අම්මෝ මහි කිල් එකක් දාලා. ඕ. උඹලා දන්නවද විසුරුට ගැහුවේ කවුද කියලා? මම 150ක් ගහලා දුන්නා. ආ එහෙමද? කලින් කියන්න එපා. ඉතින් එහෙම කියන්න ඒකද දොර නොක්කුනේ. For everybody. බොරු කිව්ව. දැන් මම දැන් ෆයිනලි ෆයිනලි මහි කිල් එකක් දාගත්තා. ෆයිනලි වහි කිල් බා. මේක ඉඳලාම ගහමු. මේක ඉඳලාම ගහමු මං ඉස්සරහට. ඔය මුන් මේක රෂ් කරන්න ඉඩ තියෙනවා ලොකුවටම හරිද? ඒ බලාගෙන එළියට පනිද්දිම ගහයි. අන්න අන්න එකෙක් ඒ AWM කාරයා ඉන්නවා එල් හවුස් එකේ බලාගෙන. අන්න බෝලේ දාගත්තා. කොතනද ඇත්තේ? එල් හවුස් එකේ. එල් හවුස් එක උන්ගේ තියෙන්නේ බං නිල්ලාවට එල් හවුස් එක. දකුණේ. ඒ දකුණු පැත්තේ මෙන්න මේකෙක් ඉන්නවා. Head to this දකුණ building. ඉන්නවද? ආ එතන. නයිස් බං කියලා කන්ෆර්ම් කරපන්. හීල් වෙනවා හීල් වෙනවා. විසි කොහෙද හුත්තෝ යන්නේ? බං යන්න එපා ඉතින් කිල් කන්ෆර්ම් කරගෙන රෂ් කරන්න එපා. අනේ යන්න එපා. මහි නයිස් මහි නයිස් නයිස් නයිස්. First blood. Skill on cooldown. ඒ තුත් නොක් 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 නොක්. කිල් කන්ෆර්ම්. කිල් කන්ෆර්ම්. කන්න එපා. කොහෙද ඉන්නේ? තියෙනවා දෙන්නගෙන් ගහයි. ඇතුලේ ඉන්නේ දෙන්නම. අයියෝ. ඒ අනේ. හරි හරි ඉවරයි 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 ඉවරයි. මැච් එක මැච් එක කිල් එක කිල් එක හුත්තෝ බං මාස්ටර්. ඒ කෑවේ නෑ සුද්දකෝ කනකොට කෑවේ නෑ. කිරියාතල් එක බං. අඩෝ ළමයි හાર્ට් මේ උන් ටිකට අපි ගහන්නේ මේ මහි කිල් දෙකයි. උඹලට පේනවද? ලයිව් එකේ කට්ටියට පේන්නේ නෑනේ. කැම් එක ඕෆ් කරලා පෙන්නනවා. ඉඳපන්කෝ. පොඩ්ඩක් ඉන්න. මේ මහි කිල් දෙකයි වයිඩි. අප්පට සදුමල්ලි කොහෙද ගියේ? කෝල් දාගන්න වෙයි මෙතන ඉන්නේ. હેලෝ. මේ මට ඇහෙන්නේ නෑනේ කවුරු. මයික් හරි, හරි. කෝල් දාගත්තා නම් හරි හැබැයි. මයික් කෝල් දාගෙන. ඇහෙනවද? ඇහෙනවා. දාගන්න. මේ සඳු මල්ලි. කලින් එකේ වුඩ් පැකර් තිබ්බේ නැද්ද ඒක ලොකු පාඩුවක් කියලා ඒක රැන්ඩම් ස්ටෝර් දාපු හින්දාද මල්ලි ඈ? නෑ නෑ රැන්ඩම් ස්ටෝර් ආයේ. රැන්ඩම් වැටලා තියෙනවා. රුචි අයියේ. මේ මැච් එකේ තිබ්බද? මේකේ තිබ්බ. මේකේ තිබ්බ නෑ. රැන්ඩම් දාලා තියෙන්නේ වැටෙයිද නැද්ද දන්නේ නෑ. ඒකනේ වැඩේ කියන්නේ. මේක දැනුත් වැටෙයිද නැද්ද දන්නේ නෑ හැබැයි. රැන්ඩම් නෙමෙයි කස්ටමයිස් කරලා දෙන්න. ඔයා නෑ නෑ කස්ටමයිස් කරන්න අවුලක් නෑ. නෑ මම ඒ මේ පොඩ්ඩක් ඉන්න. වෙපන් ටික තියෙනවා සඳුයි. වෙපන් ටික තියෙනවා. වෙපන් ටික තියෙනවනේ. දැන් තියෙනවා හරි. ටීම් එකේ සවුන්ඩ් උපරිම වැඩි. මේ උඹලා මේ අපේ සෙට් එකේ සද්දෙ මදිලු හොඳට මයික් කඩට ගන්නකෝ. ග්‍රුප් දාන්නේ. මහි ඔයා තමා ඔයාගේ තමා මදි හොඳට කඩට ගන්න මයික් එක. මං ග්‍රුප් දාන්න මාස්ටර් නැත්තම් වැඩ. මේ පොඩ්ඩක් පොඩ්ඩක් දාන්න එපා. දාන්න කලින් කියන්න. දාන්නද යන්නේ? දාන්න නේ යන්නේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න ස්කිල් මාරු කරගන්න. ඔහම ඉන්න ඔහම ඉන්න ඔහම ඉන්න ඔහම ඉන්න ඔහම ඉන්න. සදු මල්ලි දාන්න එපා.